කල්යාණ මිත්‍රයෙකු සිහි කරගන්න තමන්ගේ ජීවිතය ගැන අම්මා තාත්තා වෙන්න පුළුවන් ධර්මයේ දේශනා කරපු ස්වාමීන් වහන්සේ කෙනෙක් වෙන්න පුළුවන් හැබැයි ඒ කෙනා ජීවතුන් අතර ඉන්නවා ඒක හොඳට දැනගන්න මොකද මැරිච්ච අයට මෛත්‍රී කරන්න එපා කියනවා ඒක බයස් බයස් ආදී අරමුණු ඇති වෙන්න හේතුවක් වෙන නිසා මරණයට පත් වෙච්ච අයට මෛත්‍රී කරන්න නැහැ මොකද ප්‍රේත ලෝකික වගේ හිටියොත් සමහරට ඇල්ම බැල්ම වැඩි වෙන්න පුළුවන් එහෙම ගෝමන ගෝමන් මෛත්‍රී කරන්න නේ හරදර දා ගන්න ඕනේ නැහැ ඒ නිසා जीवत्त सिटेन तमंड वड़ा उपकार अरमुन सोपत्वा वचने हरी निदुक्वेवा वचने हरी वैर नेवा वचने हरी वचन बड़ी कमती वचने मंगिता गुड़ेसी सोपत्वा वचने ये वचने सीय दहास्वर लक्षवर भाविता करना गुट अन्न हित एक्तंगनवा एक्तंग पास ध्यान मट्ट बलवा තමන්ට දැනගන්න පුළුවන් විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව. ඒ කියන්නේ hina යන ධර්මයේ ප්‍රීතියක් ඇති වෙයි. hina වෙන්නේ නැහැ. නමුත් තමන්ට දැනෙනවා මේ hina යනවා වගේ. ඇත්තට එළියෙන් බැලුවට hina යන්නේ නැහැ. මූණෙන් පේන්නේ නැහැ ඒක. හිතට දැනෙනවා සතුටක්. ළඟට කය පාවෙනවා වගේ සැපයක්. සැපයක් දැනෙනවා. ඒක සුඛය. එළන එකඟ බවක්. කිසිම අරමුණකට හිත විෂිප්ත නොවන ධර්මයේ සමාධිය. ध्यान मट्टमेंट पास वासनावती ध्यान देवणि तुंगणि ध्यान पुलवा उपेक्षा भावना हतर ध्यान पुलवा मैत्री मे निवनटम भावना अंगुलिमाल महाराजरा मैत्री ध्यान पादक सुभूति महाराजन्नासी रहातुने मैत्री ध्यान भाविता करना ये मैत्री भावना यमु दिन का बड़े ध्यान मार्ग फल दक्वा दीवन करगा मे वचन गीते कथागिरी हेतु प्रार्थना करेंट अभी पिंदे अभी अति पूजनी गुरुदेवोत्तम नावे अरियदम्मल गुस्वामी नाशट दुनाशत अभी मे कमटा निस्तर अमदा यादे कमटा निस्तर आहन्नदे ने मेक वेरदीद हरिद आये स्वामी गुरु मराठ गि मस इक दिगट मे सीएल कमट निवरदी ध्यान दड़पूत मैं वडला स्वामी वेडूभव तपि दाने दाने अपवत्ट पास स्वामी की जीवन चरते उन्ना लीलती बिलती उपस्थाक स्वामी दिलती अपवत्ट पास मिशा इट पेर मे मे प्रसिद्धकरागतम गुणवत्ंगे स्वभाव लाम कदहासि विश्वंगे स्वभाव तमं प्रसिद्ध कदरण इन कोट गुन टीक पलगरगण मेम के निके महागुणवती हेम की अनेम की बहिता रातन्नालो तीर ना कील दबल रथ विनी सूत्रे साकाच्छा करे पुण्यरहतन्नासी समग सारीपुत महाराहतन्न साकाच्छा इवरवन तुर्वा पुण्यस्वामी नास दाने समग मे प्रश्न कथा कर धर्मसेनाधिपति सारीपुत्र महाराज वहांस पास अंतिम उपहास नमक अहन अंतिम मट सारी बेमणिया की पुत सारीपुत्र अने स्वामी फलिंदन मट मे करुण वेट हिन्या मे उपमा वेट हिन्या उपहांस महाप्राज्ञ मुकटद उपमा की उपहांस हिसीम परहर ने सुखने हिसेती सुधुसी मुखद दहम गाव भीमट वडम करवल पुटक वाड़ी वेदल बण हण उलुति अंगे अब कल्याण मित्र के अभी होलुति अंग बेरीना कोहरती अंग वाहन नितर परहरने ये तरह वाटी मे कल्याण मित्र मे राहत हाँ नियतमा ये अणुयान मे सिल्लुतुन्नासला उन्नासल वेडू गुण भावना विदर्शन ज्ञान ये पिलीबंद कवदावा कीयलने प्रकाश कलने हे भाई किया बुलवा समय तीन ये अवसान मूत अवसान मूत या शिष्य कहते स्वामी निवास ये तिबुन ध्यान आदि किया पुल नह किया वेनमने नतिदेती किया मेरन पुटारी दें बोरुकन मेरे दिवत हित पहल अवधारी मिच्चर कल मोरुकला अदवत्त हर कलगिरी मतलब भिक्षुनाशन हिता मे मार्ग पलगन हिता पुदुम विधि लामक तत्कट मे भिक्षुन महान विला
පත්වෙලා. ඒ කියන්නේ තමන්ගේ ලාභයට මුදල් හොයන්න මොනවට හොයනවද කියලා අපිට හිතාගන්නද? අජරාමර වෙන්න සල්ලි වෙනවද දන්නේ හාමුදුරුව. අනිත් අයට ගරිහා කර කර තමන් උත්කා අත්ත්ුක්කාංශනය කරගෙන. ඉතින් එහෙම එපා වෙන වෙලාවලුත් අපිටත් තියෙනවා. අයි මේව කියලා වැඩකුත් නෑ වගේ අත්තට. ඒ තරමට මිනිස්සුත් ඒව පස්සෙම යනවනේ. ඒව පස්සෙම යන හරියට යනවා. ඉතින් ප්‍රසිද්ධිය පස්සේ දැන් ස්වාමීන් වහන්සේ කියන බණ මොනව වුණත් කමන්නේ නාලිකාවල ප්‍රසිද්ධ නම් විතරයි බලන්න. උන්වහන්සේ මොනවා කරත් මොනවාගේ අධර්මයක් කිව්වත් ප්‍රශ්නයක් නැහැ. මොකද යන්නේ ටීවී එකේ පස්. ගස්වල තියෙන්නේ දැන් පටවි ධාතු කියනකට තමයි මෙයාලා පස් කියන්නේ. ගහේ තියෙන්නේත් පස්. කන්නේ ගස්වල ගෙඩිනේ ඒවත් පස්. පස් කාපු අපිත් පස්. කටෙත් පස්, බඩෙත් පස්, ඇඟෙත් පස්, හැමතැනම පස්. දැන් ඔක මේ හොඳයි කතාව. නමුත් සම්මුතියෙන් අපිට ඔක වටහා ගන්න අමාරුයිනේ. දැන් ඇඟේ තියෙනව පස් කිව්වොත් මොකද අපිට ඉතින්? නිකම් ඊට පස්සේ කිව්ව ප්‍රශ්නේ මේක අපිට තිබිච්ච. රන්නේ පස් කිව්වා. කියන ලංකාවේ තියෙන්නේ පස්ලු. දමදිව තියෙන්නේ පස්ලු. ඇයි 80,000 ගණන් ටිකට් පියදම් කරා එහෙ පස් බලන්න මෙහෙ ඉඳන් යන්නේ. දැන් ඕක ඔබ හිතන්න වචන හතරයි. දැනෙන්නේ අපිට ඇඬෙනවා මොකද? භාග්‍යතුන් වහන්සේට මේ ගහන්නේ පාර. තමන් රහත්ය කියාගෙන අනාගාමි කියන කාටද මේ ගහන්නේ? ඒ භාග්‍යතුන් වහන්සේටම ගහනවා. දැන් අර පරිනිබ්බාන සූත්‍රයේ තියෙනවා සංවේගය උපදව ගන්න කුල පුත්‍රයට තියෙන ස්ථාන හතර. දැන් වන්දනා අපි යන්නේ අපිට පිස්සු වැදිලද? නෑ ශ්‍රද්ධාවටනේ. ඉතින් එක උපාසකම්ම කෙනෙක් එවෙලෙම ඇහුවා. ගල් දුවාරන්ට සම්බන්ධ අම්ම කෙනෙක් එවෙලෙම ඇහුවා. ඇයි ස්වාමීන් වහන්සේ අපි යන්නේ වන්දනා කරන්න? ඉතින් එතනකොට ඒ අම්මවත් ලැජ්ජ කෙරෙව්වා. බෑ මොකටද වඳින්නේ? මොකටද පිං? මොකටද දන් දෙන්නේ? මහා අසික්කිත විදියට මිනිස්සුන්ට බනිනවා. ප්‍රශ්න අහන්න දෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒක තමයි ක්‍රමය. එතකොට ප්‍රශ්න අහන්නේ නැහැ. ඒතර ඔය කට්ටිය තියෙන අනිප්‍රාණය තමයි දෙවියන්ගේ වැඩසටහන් කීපයට ගියාම මෙයාලා අනාගාමී ආදීට පත් කරනවා. දැන් මේ මහත්යගේ එක මෙයා අනාගාමී කරනවා. කියන්නේ දැන් ඉතින් ගෙදර නලට නැහැ මහාන වේ. හික්ම වීමක් නැහැ. කෙලින්ම අදාවොත් අර කිව්වේ හෙට මහාන කරන්න. කියන්නේ සාසන ප්‍රතිපදාවක් තියෙනවානේ. හික්මවල වත් පිළිවෙත් කරවල බණ දහම් පොත් කියලා දැන් මේ අයට මොනවත් කියලා දිර නැහැ. අර බණ කියපු හාමුදුරුවෝ කියපු දවස් හතරේ බණ ටික තමයි පාඩම් කරන්නේ. ඊට හරහා අමතර මොකක් කරේ ඇහුවොත් දන්නවද කියන්නේ? දන්නේ නැහැ. අපි දන්නේ නැතුව හැංගිලා කොච්චර මේ ධර්ම විකෘති කරනවද? ලැබිලා නැහැ. ඒ කියන්නේ පුදුම විදිය හානියක් වෙනවා. මොකද අපි නොදැනගෙන හරි අපි ගිහින් තියෙන අධර්මයට. එහෙම කරන්න අමාරු පාසිකව. දැන් මොකද දැන් ඉන්න මිනිස්සු මේ කීකරුනේ. දැන් ඔය කීර මීවල පලානේ හාමුදුරුවන්ගේ සිවුරු ගලවන්න ගියානේ කට්ටිය එකතු වෙලා. ඊට පස්සේ පොළ මගේ සිවුරු ගැලෙවු මං සිවුරක් දා ගන්නවා. කියන්නේ මහාන කමකුත් නැහැ, උපසම්පදාවකුත් නැහැ. යාට අපි කියනවා තෙය සංවාසකයා. තනියෙන් සිවුරු පොරවගෙන යමක් ඉන්නවනේ යාට මොකද්ද කියන්නේ? තෙය සංවාස හොර මහානෙක්. හොරෙක්. දැන් හොර මහානෙකුට මහාන කම පිහිටන්නේ ආයෙත්. ආයෙ පිටන්නේ ආයෙ වැවිදි වෙන්න ගියත් විනාන කෝලෝ පිටන්නේ කරන්න එපා කියනවා. දැන් ඔබ දන්නවා ඒ ආධාර එකතු කරන්නත් එන්න දෙපුවා. කඩෙන් සිවුරු ගන්න පෙරව ගන්න වෙනවානේ. දැන් මෙයාලත් ඊට වෙනස් නැහැනේ. බුද්ධං පච්චක්කාමි ධම්මං පච්චක්කාමි සංඝං පච්චක්කාමි. යම් භික්ෂුවක් සාමණේරව ඉන්නකොට කිව්වොත් මට බුදුරජාණන් වහන්සේ එපා. වැඩක් නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේට ගරිහා කරොත් සද්ධර්මයේ වැඩක් නැහැ බොරු. අන්න ওই වචනනේ කියන්නේ මෙයාලා. එතකොට ආර්ය සංඝරත්නේ මට වැඩක් නෑ. උඹලා මාව සරණ ඵලයල්ල මන් තමයි දැන් උඹලගේ සාස්ෘ වාස. එතකොට යාට මහානකම පිටනවද? නෑ. තියෙන මහානකම තිබුණා නම් එදාම නැති වෙනවා. ඊළඟට එයා මිසසුතු ගත්ත කෙනෙක් බවට පත් වෙනවා. ඒ තමයි දැන් මම කියන්නේ ධර්මතාවය සහ වෙන දේ. නමුත් අපිට කාටවත් බෑ මං එකෙනෙක් කුඩේ හදා ගන්නවා මිස අපිට වෙන කරන් දෙයක් නෑ කියලා. දුකක් තිබුණා. අනේ මිනිස්සු කොච්චර අඳුර යතපත ගානවද මෙච්චර ධර්මයක් මේ දායාද වෙලා තියෙන්නේ. මෙච්චර මහා සිල්වතුන් වහන්සේලා වැඩ සිටියා මේ ලංකාවේ. ඇයි ගියේ නැත්තේ? හම්බුන්නේ නැත්තේ. ගිහිල්ලා මේ භාවනා කමටහන් අහගන්න තිබුණානේ. කරගත්තේ නැහැ. ඉතින් කොහෙවත් නැති අසත්පුරුෂයෙකුට අහු වෙනවා. බොරුසෝවාන්ති ඒකට උදාහරණ දෙකයි කුක්කුටු මිත්තා. කුක්කුටු මිත්තා පව් කළාද? නෑනේ. එයා එතුමිය සසර පුරුද්දට වැද්දෙක් එක්ක විවාහ වුණා. සිටු කුමාරිකාව. නමුත් කළේ එකම දෙයයි ස්වාමියාට සැලකීමක් වශයෙන් උපස්ථානයක් වශයෙන් ස්වාමියාගේ ආයුධ ටික අතට දුන්න විතරයි. මැරුවේ නෑනේ. අනුබල දුන්නේ නැහැ කිව්වේ නැහැ මරන්න කියලා. එයා ගිහලදී සත්තු මරන් එනවා. උපමාව දුන්නේ මොකද්ද? තුවාලයක් නැති කෙනෙක් අතින් වසැල්ලුව කියලා විස ශරීරගත වෙන්නේ නෑ කිව්වා. ආන්නේ වගේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස මිට මොහොතකට කලින් බැහැව්වා.
සෝවාන්නම් කොහොමද වෙන්න ඕනේ මොකද தත්ත්‍ය අවිච්ඡා ප්‍රසාදය අවිච්ඡා ප්‍රසාදය කාගෙන වන්න වේ තියෙන තමන් ගැන තමන්ගේ කියන ගුරු හාමුදුරුවෝ ගැන විතරයි භාග්‍යතුන් වහන්සේ ගැන අවිච්ඡා ප්‍රසාදය නැහැ අද අනාගාමී ආරයන් වහන්සේ බයිනෝ අරුවට පිස්සු තද වෙලා අලුන්දට ඉතින් අපි කවදාවත් අහලා තියද අනාගාමී ආරයන් වහන්සේට තරහ යනවා කියලා රහතන් වහන්සේ පිස්සු තදරේ මොන උපවාදයක් ධාරේ උපවාදයක් එහෙනම් මෙවැනි පිස්සු මරගාතත් ලංකාවේ තියෙන අහුමුළුවල තියෙනවා ඒ නිසා මේ සාසනික වත්පිළිවෙත් කියන ඒවා ලේසි පාසු දේවල් නේ හරියට කරන්න ඕන නැත්නම් වරදිනවා දැන් අපි ගල්දුව සේනාසනෙ හිටපු සායනාස කෙනෙක් ඇටසකිලි භාවනා වැරදියට කළා අට්ටික භාවනා ඕනෝට වැඩිය කළා මොකද වුනේ රේල් පාර යනකොට මේ රේල් පාර දිගේ ඇටසකිලි එනවා ඔලුව බදන් දුවනවා පස්සේ පිස්සු හැදුවා පිස්සු හැදිලා සිවුරු අතහැරලා ගිහිල්ලා විවාහ වුණා විවාහල ළමෙක් ලැබුණ පස්සේ ඒ පුතාව මහාන කළා පුතා මහාන කළා ඇවිල්ලා ඉතින් හැමදාම අඬනවා අනේ මට වෙච්ච දෙයක් මම මේ ගුරු හාමුදුරු කිව්වට වඩා භාවනාව වැඩියෙන් කරන්න ගියා කියන්නේ කමඨාන් ගන්නකොට ආචාර්යයන් වහන්සේ ළඟ ඉන්න ඕනේ නැත්නම් දුරකතණයෙන්වත් අද කාලේ හැටියට සම්බන්ධ වෙන්න ඕනේ නිතරම අද දවස් ස්වාමීනි මම මේ ටික වැඩි මට මෙහෙම වුණා ඒ කර්මස්ථාන ආචාර්යයන් වහන්සේ ධර්මයේ දන්න කෙනෙක් නා උන්වහන්සේ ධර්මානුකූලව උත්තර දෙනවා එක පැත්තකින් වඩාත් හොඳයි මේ භාවනාව වඩපු කෙනෙක් නා එතකොට හොඳටම දන්නවා නමුත් ඒ නැතත් කමන්නේ ත්‍රිපිටක ධාරී ස්වාමීන් වහන්සේලට ඔකට උත්තර දෙන්න පුළුවන් මොකද මේ ධර්මයේ තුල ඒ අවශ්‍යතෙන් පෙන්වා දීලා තිබෙනවා. ඉතින් අපිට හොඳ පොතක් හම්බ වුණා මේ මෑතක විමුක්ත විමුක්තිය කියලා. ඒක මාතර ඥානාරාම කියන අපේ ලොකු ස්වාමීන් වහන්සේ කෙනෙක්. ගල්දුව සේනාසනේ ප්‍රධාන ආචාර්ය ස්වාමීන් වහන්සේ 992 අපවත් වෙච්ච මහා සිල්වත් ගුණවත් භාවනා වැඩූ ස්වාමීන් වහන්සේ. උන්වහන්සේගෙන් ක්‍රිස්තියානි මවක් අවුරුදු 70 ගානක් එතුමිය ඇවිල්ලා කමඨහන් ඉල්ලගෙන මුලින් ආනාපාන සතිය වල අවුරුදු 7ක් ඇතුළත මේ මාතා ඉතාම දියුණු තත්යකට පත් වෙලා තියෙනවා. ඉතින් ඒ ඔක්කොම උපදෙස් තරම් තියෙන්නේ ලිපි මගින්. 70 ගණන් වලනේ 76 77 කාලේනේ. ලිපි යවනවා උපාසිකා ස්වාමීනි මම මෙහෙම වැඩුවා කියලා ස්වාමීන් වහන්සේ උත්තර දානම දැන් මොන තත්ත්වෙද මෙතුමී ඉන්නේ කියලා. මේවා සැඟවිලා තිබිලා ඒ දෙන්නම දැන් ජීවතුන් අතර නැති නිසා. ඒ කියන්නේ උපාසිකාවක් දැන් නැහැ. ස්වාමීන් වහන්සේත් නැහැනේ. ඒ නිසා ඒ ලිපි පෙළ දැන් මොන පළ කළේ හරි පුදුමයි. ඒ කියන්නේ අර වඩන කොට දැනෙන දේ ස්වාමීන් වහන්සේ හරියටම විස්තර කරලා තිබෙනවා. ධානාපාන සති කමඨාණෙන් සඳහන් කරනවා ඒ උපාසිකාව සෝවාන් ඵලයට සකදාගාමී ඵලයට පත්ව අනතුරු අවසාන කාලේ අනාගාමී මාර්ග ඵලයට පවා පත්ව සිටියාය. සාදු කියලා අනුමෝදන් වේ. මේව වඩා ප්‍රසිද්ධ කරන්නේ මේ ඔක්කොම ධර්ම දාණයට තමයි දෙන්නේ. මීත්‍රිගල ආරණ්‍යෙන් දීලා තිබුණේ. මේ ප්‍රචාරය කළා තිබුණේ මේ පොත. ඒකේ වටිනකම තමයි අපිට වීරය ඇති වෙනවා භාවනා කරන්න. ඇයි gedare hitupu kristiyanu upasakam mat anagamana ඇයි අපිට වෙන්නේ? ඇයි අපි කරන්නේ? අපි සෝවාන් වෙන්න හිතන්නේ නැති වුණත් මේ වෙලාව අපිට ඊතර ධානය ටික හරි වඩා ගන්න අපිට වීරය ඇති වෙනවා නේ වකියවනකොට. නේ? ඇයි මාර්ගේ ගිහිපු හැටි තියෙනවනේ ඒක. කෙලින්ම කියලා නැහැ නේ මම මේව සෝවාන් එහෙම මොකුත් කතාවක් නැහැ නිතර. ඔව් නේ නම් වැඩි යවන්නේ නැහැ. සතර ස්ථාන වඳින්න යාම එපා කියන தත්තේ මේ වචනෙන් කිව්වනම් ඒක පවද්ද කිනා පව ඒ නිසා මේවා අධර්ම බලවේග මේවා මාර බලවේග මාර පාක්ෂික ධර්ම මේවට එවැනි මාර පාක්ෂික වූ මනුස්සය තමයි මේවට උදව් කරන්නේ ඒක මා අධ්‍යක්ෂ කීපු වෙලයි මට අමාරු වුණා හරියට තෙන්දි පස්සේ ඒ කාරණයට නතු වුණාට පස්සේ එළියට යන්න දෙන්නේ නෑ අපිට ඕනේ ගෙන්න ගන්න විතරයි කිව්වා කට්ටිය ආවට පස්සේ තියාගන්න අපි දන්න බෙහෙත තියෙනවා දෙන්න නේද දැන් ළඟදී අපි එක සත්ක්‍රියාවක් කළා වනුමෝදන් වෙන්න මහානවර වජිරබුද්ධි කියලා රහතන් වහන්සේ කෙනෙක් ඔන්න පහළ වෙලා නේ ගොඩක් කල් හිටියා යම අපි දැනුවත් හිටියේ ළඟදී අන්තර්ජාලය දාලා තිබුණා කරණීය මෙස සූත්‍රය වැඩක් නැත රතන සූත්‍රය වැඩක් නැත මංගල සූත්‍රය වැඩක් නැත පිරිත් දාන්න වැඩක් නැත කියලා උදේට පිරිත් දාන හරි කරදරයි ඔයාට ඔයාගේ ධානය වැඩෙන්නේ නැහැ උදේට දැන් මිනිස්සුන්ට සතුටින්ින් පිරිත් දාන එක නේ කැමති නේ උදේ පිරිත් දානවා. මෙයාට අපි දැන් කල්පනා කරා පිරිත් එපා වෙන්නේ කාටේ? අමනුෂ්‍යයන්ටනේ. අනිවාර්යෙන් අමනුෂ්‍යෙක් ඇඟේ ඇති. දැන් කියනවා මංගල සූත්‍රයේ කිව්වේ දෙවියෝ ඉන්න නිසා. රතන සූත්‍රයේ මොකද්ද මේ තුන්බිය? තුන්බිය කියලා එකක් නැහැලු. බය තුනල දෙන්න. රාග, ද්වේෂ, මෝහ. මම මේකට මං කියන එකක් නෙවෙයි. උපුටා දැක්වීමක්. හොඳේ? වරදවා ගන්න එපා. දැන් කියනවා තුම්බිය මොකද්ද තුම්බිය? එහෙම මොනවා බියක් තිබුණේ? නෑ දැන් ওই විශාලා මහනුවර කතන්දරේ මෙයා අහලා නැතුව ඇති එක්ක. නැත්නම් එයා පිළිගන්න කැමති නැතුව ඇති. නේද? අර පිරිත් පැන් ගිනකොටම වැස්ස වැටලානේ සියල්ල සෝදාගෙන ගියානේ.
ඒකන ඒව තුන් බිය මොකද්ද දැන් රාග බය දේශ බය මොහ බය එච්චරයි තුන් බිය හරි වේගෙන් ඉක්මනට ඉක්මනට කියන්නේ ඒක අහගෙන ඉන්න තමයි නමුත් ඉතින් අපි අහනවා අපිට අමාරු වුණත් සෝත විඤ්ඤාණයට අපහසු වුණත් අහන්නේ මොකද තව එක්කෙනෙක්ට හරි මේක ඇත්ත කියා දෙන්න අවශ්‍ය නැත්නම් මේ මිසදුට ගන්නවා කරණීය මෙත සූත්‍රයේ තියෙන මෛත්‍රී කරන එකලු මෛත්‍රී කරලා නිවන් දකින්න පුළුවන් ද කියලා කිලින් අහනවා හරි පඬිතු විදිහට අහන්නේ මෛත්‍රී කරලා නිවන් දකපු දෙනමක් ගැන මම ඔබට කියවනේ අඟුලිමාල මහ රහතන් වහන්සේ මෛත්‍රී කරලා නිවන් දැක්කේ සුභූති මහ රහතන් වහන්සේ මෛත්‍රී ධානයෙන් අග්‍රයි දාන මහත්ඵල කරන ගෙවල් වල වැඩම කළා මෛත්‍රී ධානය සම්බන්ධයෙන් තමයි ධානේ පිළිගන්නේ ඉතින් ඒවා දන්නේ නැතුව මේ මොකද්ද කරන්නේ තුන් සූත්‍රය කියන්නේ අපේ ධර්මයේ කුද්දක නිකායේ කුද්දක පාට කියන කොටසේ තියෙන වටිනා සූත්‍ර තුනක් එක තැන තියෙන්නේ සූත්‍ර 10යි පොතේ තියෙන්නේ ඒනු වටිනම සූත්‍ර ටික නිසානේ 10කට වෙන් කළේ ඕනම් බලන්නකො ලස්සනට තියෙනවානේ නිදිගණ්ඩ සූත්‍රය තිරෝ කුණ්ඩ සූත්‍රය දස ප්‍රශ්නේ දස ශික්ෂාව තියෙන තිසරණේ නම් තියෙන තිසරණයෙන් පටන් අරන් දස ප්‍රශ්නේ අහලා ඔහොම යන්නේ මේක ඉතින් එහෙම ත්‍රිපිටකේම තියෙන මේ කොටස් වලට මෙහෙම කියනකොට අපි ඇස්කම් පියන් හිටියොත් මොකද වෙන්නේ මේ මිනිස්සු තවත් කියයි ඉතින් මම ඊළඟට දවස් 7ක් විතර මහන්සි වෙලා ධර්ම කරුණොත් එකතු කරගෙන තව ඒවට අවශ්‍ය ඔය ස්ක්‍රීන්ෂොට් ටිකක් ප්ලේ වෙන විදියට වීඩියෝ එකක් හදලා මම මේ කරුණ ටික පැහැදිලි කරලා අර කරුණ පොඩක් දක්වලා ඒක වීඩියෝ එකම අරගෙන පොඩ්ඩක් ඒක ඇල්ල දාලා තියෙනවා අපේ YouTube නාලිකා දෙකේ තියෙනවා ඒක බලන්න පුළුවන් කැමති අයට වෙරගල අරන කියන එකෙත් අමාසු වේ කියන නාලිකා දෙකේ එතකොට බලන්න මම ඒක කළා කළාට පස්සේ 5000 ගානක් මේක බලලා තිබුණා දැන් ඊට පස්සේ මේ සරණ ගිහි ශ්‍රාවකයන් මොකද වෙන්නේ ඔක මොකද වෙන්නේ තරහ යනවා මට ඉතින් මැසේජ් එකක් දාලා දුන්නේ තරුණ ළමයා සරණ ගිලින් එක්කෙනා ඒව ප්‍රචාරය කරන කෙනා ඔබ වහන්සේ ආර්යයන් වහන්සේගෙන් උපවාද කරලා ලොකු පවක් තමයි මේ කරන්නේ මං කෝ කමක් නැහැ මන්නේ පව කරගත්තේ ඔයා කලබල වෙන්න ඕනේ නෑ නෑ කියලා ඉතින් බලන්න කොයිතරම් මේ රැවටිීමේකට මේ අය පත් වෙනවදනේ මේක අමනුෂ්‍ය බලයක් නැත්තම් මොකද්ද මට තේරෙන්නේ නැහැ මොකද ධර්මයට මෙච්චර ගරියා කරද්දිත් රහත් රහත් කියලා පිළි අරගෙන යනවනะ ඉතින් මම මේවා කියනකොට ඔබ සතුටු වෙන්න ඔබට මේ විකාර වලින් තොර වූ සද්ධර්මය ලැබෙන තැනකට ඉන්න ලැබුණා කියලා සාදු කියලා සතුටු වෙනවා මම මේ කියන ඔබ දැනුවත් වෙන අනුමෝදන් වෙන ඉතින් මම ඒක කරා හැබැයි අමාරු වැඩක් මොකද කරාට පස්සේ අපිටත් පහර දෙන්න සමහරට බලාපොරොත්තු වෙනවා වට එතෙම තියේදීත් අපි කළේ මොකද අපේ ජීවිතේ අපි කැප කළේ අවුරුදු 17 දී මේ බුද්ධ ශාසනයටනේ අපිට ආයේ අමුතු ජීවිතයක් වෙන ජීවිතයක් ගැන දැන් හිතන්න විදියක් නෑ ආයේ බද්ධ වෙලා ඉවරයි මේ කැටමිදුළු වලටම වැදිලා තියෙන්නේ සද්ධර්මයෙන් තොරව ජීවත් වෙන්න අමාරු ඒ නිසා ඉතින් ආයේ වෙන බලාපොරොත්තුවක් ඇත්තේ නෑ ශාසනය වෙනුවෙන් මැරෙන්න ඕන කියලා මං කියන්නේ නෑ මැරෙන්න ඕනේ නෑ අපි පුළුවන් දේ කරනවා අපි වචනේ පාවිච්චි කරන සුචරිතය වෙනස ඉතින් ඒකට අපිට ලොකු හයියක් වුණේ අපවත්ති වදල කඩවැද්දෝ ජිනවංශ ලොකු ස්වාමීන් වහන්සේ තමයි මූලිකවම හයිය වුණේ මොකද ඒ ස්වාමීන් වහන්සේ අපිට ආදර්ශයේ මඟ පෙන්නවා වැරද්ද දුටු තැන වරදට පිළියම් කරන්නට වරද දැක දැක මින් බලන් ඉන්න එපා ධනය ලැබෙන නිසාවත් ප්‍රශංසා ලැබෙන නිසාවත් ප්‍රසිද්ධිය ලැබෙන නිසාවත් අධර්මයට ආවඩන්න එපා එහෙමයි අපිට කියා දීලා තියෙන්නේ ඒ ස්වාමීන් වහන්සේ ඒ කාලේ කරේ ලොකු යුද්ධයක් 950 ගණන් වල මේ පත්තර වලට ලිපි ලියමින් මිනිස්සු අවදි කළා අවදි කළා තමයි මේ ආරණ්‍ය වැඩපිළිවෙල එදා ආරම්භ කළේ 951 දී උන්වහන්සේගේ පාත්‍රයට ගොමපාව බෙදලා තිබුණා වෙඩි තියන ලෑස් වෙලා තිබුණා පන්සල් වල හාමුදුරුවරු මේ ජිනවංශ කියලා කෙනෙක් ආරණ්‍යයක් හදන අපිට කන්නවත් නැති වෙන තත්ත්වයක් තමයි දැන් ඇති වෙලා තියෙන්නේ ඒ කිසිම දෙයකට ඒ ස්වාමීන් වහන්සේ බය වුණේ නෑ මොකද්ද තිබිච්ච ආරක්ෂා මොකෝ ආරක්ෂක බඩට හිටියද නෑ ධර්ම ආරක්ෂා අපි ධර්මයේ රැක්කොත් දෙවියෝ හරි ඇවිල්ලා අපිව රකින්න දැන් දැක්කනේ උදේ කියපු කතාව සතර නමකට දාණේ වර්ධින්න යනවා කවුද සද්දේව රජමාවනේ නේ මේ පුදුම වෙන දෙයක් නෑ හොඳට ගුණධර්ම පුරනකොට දෙවියෝ අදෘශ්‍යමානව හරි ඇවිල්ලා අපිට පිහිට වෙනවා මොකද අපි කරන්න යන්නේ කාටවත් හානියක් නෙවෙයි අපි කරන්න යන්නේ එක්කෙනෙක්ට හරි ධර්මයේ සැනසෙන්න මේ කතා බහ කරන්න දැන් උදේ ඉඳන් අපි මේ කතා කරලේ මොකද්ද මොනවා ගන්නද මොනව ගන්නද කියන්න බලන්න දන්නේ නැහැ මොනව ඉතින් ඉන්නවද කියලා ඔබට නිවන් අවබෝධ කර දෙන්නත් අපිට නිවන් අවබෝධ කරන්න එතකොට ඒක තමයි අපේ අරමුණ ඒ නිසා ඒ අරමුණින් තමයි මේ සියලු කටයුතු අපි කරගෙන යන්නේ
ඉතින් සද්ද අඩුයි වැඩ හිමින් තමයි හැබැයි අපි හිතනවා අපිට යම් කිසි දවසක අපිටත් මේ කාරියු සාර්ථකව කරගෙන යන්න අනාගතය ලැබෙයි කියලා. දැන් මේට වඩා සාර්ථක වෙන්න තිබුණා නමුත් අපිට යම් යම් බාධක කීපයක් මේ සේනාසනය තුළ අපිට ඇති වුණා. සංගරත්නයේත් ඇති වුණා. ඉතින් මේ දේවල් නිසා යම් පසුබෑමක් අපිම සිද්ධ කරගත්තා. ඒක අපි නැවත බලාපොරොත්තු වෙනවා හරි ක්‍රමයට. වැරදි ක්‍රමයට නෙවෙයි කාටවත් ආවඩලවත් කාටවත් මේ ಗುಣ කියලාවත් මේ ගමන යන්න ඕනේ නැහැ. ධර්මයේ රකින්නවා හිමිහිට කවදා හරි ධර්මයේ පිට අපිට ලැබේ. අපි ප්‍රසිද්ධ වෙන්න ඕනේ නැහැ පුද්ගලිකව. මොකද අපිට මොනව කරගන්න? චන්දිල්ලන්න. නැහැ එහෙම අවශ්‍ය නැහැ. ධර්මයේ බබලවන්න යම් දවසක ප්‍රසාදයක් ඇති වෙනවනම් අන්න ඒක ඇති වුණාට කමක් නැහැ. මොකද අද කාලේ ලංකාවේ ප්‍රසිද්ධ වුණොත් විතරයි කියන බණ උනා පිළිගන්නේ. දැන් මං කොච්චර මේ ධර්මයේ හරියට කිව්වා ඇත්ත කිව්වා කරන්නේ නැහැ. එහා වඳුරු ප්‍රසිද්ධ කෙනෙක් නෙමෙයි නා. ඔබ ඔබ දැනුවත් වෙන්න කියනවා මේ බෞද්ධයාගේ නාලිකාව මුල් සමය ආරම්භ කරාට පස්සේ අපි දේශනාවලට යන්න අපිට ආරාධනා කරද්දී මිනිස්සු සමහර ලොකු ලොකු හාමුදුරුවෝ කිව්වා ඔය දෙනම නම් ගෙන්නන්න එපා. ඇයි ගෙන්නන්න එපා කිව්වේ? ඒ දෙන්නාවත් අපිටවත් බණ කියා ගන්න බැරි තත්ත්වයක් උදා වෙයි කියන එක ඔළුවේ තියන් තමයි කියලා තියෙන ඉහළින්. ඒ නිසා ඒ දායකයන්ට කියලා දුන්නේ ඒ දෙනම රෙජිස්ටර් වෙලා නෑ. අපි හැබැයි බෞද්ධ කටයුතු අමාත්‍යාංශන රෙජිස්ටර් වෙලා තමයි ඉන්නේ. හැබැයි ඒ රූපවාහිනී නාලිකාව රෙජිස්ටර් වෙන්න අවශ්‍යතාවය නෑ. එතනින් අපි හිතුවා මේ වගේ නාලිකාවලට අපි යන්න ඕනේ නෑ. මොකටද? නේද? සල්ලි හම්බ කරනව මදිවට භික්ෂුන් වහන්සේලා අතරත් ભેද භින්නතා ඇති කරන. අපිට ඒක කිව්වගෙන ආවෝ දේලා වැඩගුන්නේ නෑ. එතනින් මතහැරියා මේ බණ කියන. වැඩක් නෑනේ. ඒ මිනිස්සුන්ට ඕනේ නෑ. තනියෙන් බණ කියනවා. මේ පන්සලේ ආරාන්නේ අපි මිනිස්සුන්ට බණ කියන. මේ මිනිස්සු ඇවිල්ලා මේක හරියට ගන්න ඕනේ. පම්පෝරි ගහලා වැඩක් නෑ. එක්කෙනෙක් හරි හරියට ධර්මයේ හැසිරෙන්න අපි කතා කරන්න ඕනේ. ලෝකෙටම වණ කුවත් වෙන්නේ. මොකද අහන මිනිස්සුත් බණ පිළිපදින්න නැත්තම් හාමුදුරුවොත් නැත්තම් මොකද්ද මේක හරියට රඟපෑමක් නේ. ඒකනේ අපිට පේන්න තියෙන නේද රූපවාහිනී නාලිකාවල වෙන්නේ මොකද්ද? හාමුදුරුවෝ පෙනී සිටිනවා, දායකයෝ සුදු සාරිය ඇඳන් සර්ට් සරන් ඇඳන් වැඳගෙන ඉන්නවා ඒ වෙලාවට විතරක්. හැබැයි ඊට පස්සේ මුකුත් නැහැ නේ. ඒකනේ තියෙන්නේ. ඒක නිසා ඒක ලෝකෙට පේන්න කරන්න ඕනේ. අපි අපිට පේන්න කරගමු නේ පුද්ගලික. දැන් මට එක සතුටක් තියෙනවා. මම පුද්ගලිකව සතුට වෙනවා. මගේ හිත දිහා බලලා මට යම් දවසක සතුට වෙන්න පුළුවන්. ඒ මොකද? අවංක භාවය කියන එක අපි රකින්න ඕනේ. එන් මෙතෙන්ට ආවේ මේ කැලේකට ආවේ අපිට ගිහි ජීවිත ජීවත් වෙන්න බැරි කම නිසා නෙවෙයි. යම්කිසි සුවයක් සාසනය තුළ ලබලා ඒ සුවේ තව එක්කෙනෙක්ට හරි දෙන්න තමයි බලාපොරොත්තු වුණේ. ඉතින් ඒක එක්කෙනෙක් නෙවෙයි මතක හිටියද මට 2009 8 9 වස්ස වර්ෂවල 9 10 11 කියන දිගටම ඒ කාලවල ලක්ෂ සංඛ්‍යාත පිරිසක් අපේ ධර්ම දේශන අහලා සතුටු කඳුලෙන් ඇඬු බව පවා මට ආරංචි වුණා. ඒ අය මේ කතා කරලා කිව්වා ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේගේ බණ අහලා අපි ඇඬුවා. මං කෝදී අඬන එක හොඳ දෙයක් නෙවෙයි. හැබැයි ශ්‍රද්ධාවෙන් තමයි අනලා තියෙන්නේ. තාම ඒක තියෙන හැබැයි කටහඬ දැන් නැහැ. ඒ රූපෙත් දැන් නැහැ. හැබැයි ඒක ඉතුරු වෙලා තියෙනවා. අනාගතේ යම් දවසක තව කවුරු හරි අහලා එයාත් සතුට වෙයි කියලා අපි හිතනවා. අපි සාදු කියලා අනුමෝදන් වෙමු ඒක. දැන් ඒ ආපු ගමන එදා 2013 වර්ෂයේ දෙසැම්බර් 5 තමයි මං ගෙදරින් අයින් වෙලා ගියේ. අම්බලන්තර ප්‍රදේශයේ මේ මහත්යත් දන්න දියණිය තමයි මට අන්තිමට මුණ ගැහුනේ පාරේදී. එයා කිව්වේ ඔබට පිස්සුවෙදලද මේ යන්නේ කියලා. මං කෝ පිස්සු තමයි කියලා. මොකද ඒ දුවට තේරුම් ගන්න බැහැ. මොකද එයා ගෑනොළමෙක් නිසා ඒ ලෝකෙ හිටපු නිසා ඇත්තටම තේරෙන්නේ නැහැ. ඉතින් විස්තර කරන්න යන එක මටත් වෙහසක් නේ. ඒ නිසා එතනින් මම අයින් වෙලා ගියාට පස්සේ මං ආයෙ හැරුණේ නැහැ පැත්තට. දන්නවා මේ යාළුවන්ට මං කතා කරන්නවත් නැහැ. මොකද එයාලා යන්නේ වෙන ගමනක්, මං යන්නේ තව ගමනක්. මොකද මේ දෙක පෑයෙන්නේ නැහැ. ආහන්න බෑ. මොකද මං අතහරින්නයි මං පුරුදු කරන්න දන්නේ. ඒ අය කොහොමත් ලෝකේ රැස් කරන්න යන්නේ. ඉතින් ඒ ගමන ගියේ එදා ඉගෙන ගන්න බැරුවවත් වෙන මුකුත් කරගන්න බැරි කමටවත් නෙවෙයි, එක්තරා ශක්තියක් බලවේගයක් මට උදව් කළයි කියලා මම දැනගෙන හිටියා. මේ පැවිදි වෙන්න යන දවසේ පැවිදි වෙන්න තීරණය කළේ කරමගල කියන ඓතිහාසික ආරණ්‍යෙදි. මොකද්ද හේතුව කියලා උපාසකම්මල බලන්න ඇතිනේ. මෙච්චර මේ තරුණ ළමයට ඇයි මහාන වෙන්න ඉතුනේ කියලා. අපි උදේට පන්ති යනවා, හවසට ගෙදර එනවා, ආයි නාන රැට, ආයි උදේට ආයි මච්චන්. මොකද්ද මේ ජීවිතේ? වෙන ප්‍රශ්නයක් නැහැ. කල්පනා කළ බැලුවෝ මේ ගණන් ඉගෙන ගන්නවා, නියාම ඉගෙන ගන්න, මේවායින් අපිට පිහිටක් වෙනවද ජීවිතේට? වැඩක් තියෙන්නේ නැහැ. අන්තිම කාලවලට මම ඉගෙන ගන්න එක අත්හැරියා. පන්ති ගියාට ඉගෙන ගත්තේ නැහැ. මම අදිෂ්ඨාන කරා හැමදාම රැට මට පැවිදි වෙන්නම ලැබේවා. රැ නිදා ගන්න මොකක් හිතේද? පැවිදි. මේක ඒක අදයි නෙවෙයි. ඒ කියන්නේ අවුරුදු 6 7 ඉඳන් මට හිතෙනවා.
හැබැයි පොඩි නිසා මේක තේරෙන්නේ නැහැ කොහොමද කරන්නේ. ගෙදර කවුරුරි ගහලා මං අඬනකොට මම මොකද හිතන්නේ? මහාන වෙනවා. හැබැයි යන්න යන්න පාරක් දන්නේ නැහැ. ඉතින් එහම ඉඳලා මට හයියක් ආවේ අවුරුදු 16 පහ වුණාට පස්සේ 17 වෙනකොට මගේ පවුලේ නංගල දෙන්නෙක් මල්ල දෙන්නෙක් හිටි තාත්තා දුප්පත්ම ගොවියෙක් කුයි මහත්තයෙක් හැබැයි හිත හොඳ කෙනෙක්. ඉතින් මට තිබුණ ලොකු බරක් මෙයාලට උදව් කරන්න ඕනේ කියන අදහසකුත් තිබුණා. හැබැයි අර සමය වෙනකොට මට හිතුණ මේ ඔක්කොම වැඩක් නෑ මහා මේ වෙහෙසක් මේක. තීරණය කළ එක දවසක ඒ දවසේ හවස මාරන්ට ගියාම ගිහිල්ලා මට ඇත්තටම එතකොටත් තීරණයක් නෑ. මොකද අර අයත් තාම ඉගෙන ගන්නවා තාත්තටත් අමාරුයි කරගන්න. දැන් මෙච්චර කල් මම දන්නේ වියදම් කළා ඉගෙන ගන්න. දැන් මොකද්ද කරන්නේ? දෙගිඩියාවේ මං ගියා අහස් ආකාශ චෛත්‍ය ගාවට කරුණලෙන ආරන්නේ උඩම තියෙන චෛත්‍යෙට. වැඳලා පොඩි ගල් නැත් තිබුණ එතන ගිහලා වාඩි වෙලා මං ගෙදරදී වැඩුවා භාවනාව ආනාපාන සති භාවනාවම ඒ කාලෙත් ඒක වැඩුවා. වඩනකොට යම්කිසි ආලෝක ධාරාවක් ඇවිල්ලා මට කිව්වා හීනෙන් වගේ ඔබ පැවිදිය යුතුයි කියලා. දැන් මට තීරණ ගන්න බැරුවිට වෙලා එක්කෙනෙක් ඇවිල්ලා මට කිව්වා මහාන වෙන්න කියලා. ඉතින් මම අදත් පින් දෙනවා ඒ දිව්‍ය රාජයාට ඔබ තමයි මට අන්තිම තීරණේ දුන්නේ. තිබුණා අදහසක් තිබුණා. ඉතින් එතෙන්දිම චෛත්‍යයට වැඳලා අදිෂ්ඨාන කළා අනිවාර්යෙන් මම මේ ගමන යනවා තනියම. ආයි කවුරුත් එන්න ඕනේ නෑ. මහා කැලේක තමයි මම ඉපදිලා තියෙන්නේ. පෑලස්ස කියන වනයේ තමයි අපේ අම්මලායි තාත්තලා ගෙවල්. එහෙන් තමයි රිදීගම් ප්‍රදේශයට ආවේ. මම අවුරුදු දෙකමාරදී අපේ තාත්තා තමයි අම්මගෙන් උදුරලා ගිහලා මාව ආචිර දීලා තියෙන්නේ. ඒතර මුල් සමයේම මට පුරුදු වෙලා තියෙන මොනවක් කරන්නේ? අතාරින්නනේ. මව්පිය සෙනෙහස බව ඉබේම අතහැරලා දෙන. හැබැයි ඒක අඩුවක් උනේ නැහැ. ආච්චි ඒ නැන්දලා 5 දිනක් හිටියා. බාප්පලා ඒ තිටි 6 දිනක් විතර. ඒ හැමෝගෙම සෙනෙහස ලැබුණා. ඉතින් මම උසස් තත්ත්වයකටපත් වුණා හිට ආපු නිසා. නැත්තම් කැලේ හිටියා නම් තාම කැලේනේ නේද? ඉතින් ඒ නිසා ඉගෙනගෙන ශිෂ්‍යත් විභාගේ සමත් වුණ අවුරුදු 10-5 වසරේදී කුඩා පාසලේ අපේ ගමේ පොලියරවත්ත විද්‍යාලයේදී ඉතින් මට අවස්ථාව ලැබුණා අම්බලන්තට පාසලට එන්නට. ඇවිල්ලා ඒකේ කටයුතු කරනකොට අවුරුදු ඉගෙන 11 වසරේ නම් ඉගෙන ගත්තානේ. ඉතින් ඒ කාලේ පොඩි පොඩි දේවල් වුණා මේ මතු වෙන විදිහ. මොකද දවසක් පන්සිල් දෙන්නකෝ අපේ විදුහල්පතිතුමා. ඉතින් මම පන්සිල් දීලා ඉවරනාට පස්සේ මහත්මයා කිව්වා හරියට හාමුදුරු කෙනෙක් වගේනේ. ඒකත් ලොකු ශක්තියක් වුණා මට. ඇයි ඉතින් මේ ගුරුවරයම ආශිර්වාද කළානේ ඒ වචනින්ම. එතකොට මම උසස් පෙළ පන්තියට ගිහපු ගම මට මතක හිටියෙ. ළඟට පොයේට සිල් ගන්න ගියාම අපේ වැවගාව පන්සලක් තියෙන රිදීගම වැව ඉස්මත්තේ ඒ පන්සලේ හාමුදුරු කෙනෙක් නැහැ බණ කියන. ඉතින් උපාසකම් වලට ජාතක පොත කියවන්න උනේ මට. ඒකත් ශක්තියක් වුණා. එහෙනම් කවදා හරි මහාන වෙන්න ඕනේ. ඒක පිටක් වෙන්න ඕනේ. ඉතින් ඒ නිසා ඒ පුරුද්දත් ඇතුව අර අවුරුදු 17 දී ඔබට තනබල මොනව දැනගද මේ ළමයා මහාන වෙන්න ගිහින් තියෙන්නේ. හිතුන එක දෙයයි නිවන් දකින්න පුළුවන්. සාසන රැක ගන්න ඕනේ. ඒක ඇත්තටම තිබුණා. දැන් සමහර අය බොරුවට කියනනේ මම මේ වගේ ඒ වෙලාවේ හිතුණා. මොකද හාමුදුරුවෝ සිරුර කින්න කියලා අපි දැකලා තියෙනවා. හොඳටම පන්සල් වලට ගිහින් තියෙනවා. නොයේ කපචාර අපි දැකලා තියෙනවා. ඒව නොවන තැනකට මම යනවා කියලා මම හිතුවේ. ඉතින් ඒකට එකම තැන උනේ අපේ ගම්මැද තිබුණා රහතන් වහන්සේලා 12000ක් වැඩ හිටපු. ඉතින් ඒකත් වාසනාවනේ මම ඉපදිලා තියෙන්නේ බලන රහතන් වහන්සේලා වැඩ හිටපු පළාතකනේ. කරමදල මදුනාගල පේන මානේ. පාසල් යද්දි වෙල්ලෑ මැදින් හැමදාම පේන්නේ කරමකල සුදු චෛත්‍යයක් ඈතින් පේන්නේ. ඒක සිහි කර කර ගුණ සිහි කර කර මම යන්නේ. ඉතින් ඒ නිසා ඒක තමයි ආශිර්වාදයේ උනේ පිහිට උනේ. කරුණලෙන වැඩිහිටපු සුමනවංශ කියන අපේ නායක ස්වාමීන් වහන්සේ තමයි මට එදා පිහිට උනේ. උන්වහන්සේ හිටියේ නැහැ පළවෙනි දවසේ. මම දෙවෙනි දවසේ ගියා. එදා හිටියේ නැහැ මලගෙදර ගිහලා. හැබැයි එනකම්ම මම උඩට වෙලා හිටියා. ඊළඟ ස්වාමීන් වහන්සේ මහාන වෙන්න ඕනේ කියලා මට කිව්වේ. ආ මහාන වෙනවා නම් පන්සල් වල මහාන වෙන්න එපා. ආරණ්‍යක මහාන පන්සල් වල මහාන වුණොත් අපා යන්න පුළුවන්. මම කොහෙමයි ස්වාමීන් වහන්සේ. කිව්වත් අනිද්දට යනවා අපි ගල් දුවට පොඩි හාමුදුරුවෝ බාර දෙන්න එන්න කිව්වා. දැන් මගේ අදහසක් තිබුණේ නැහැ හෙට අනිද්ද යන්න ඕනේ කියලා. හැබැයි උන්වහන්සේ උනන්දු කරාම අනිද්ද යන්න පුළුවන් කියලා. මං හිතුවා එහෙනම් කමන්නේ නැහැ යන්න පුළුවන් නම් ඇත්තටම හොඳයිනේ. එහෙනම් සමුදී මේ උත්සවයේ කොච්චර දවසකින් කරන්න ඕන? දවසකින් කරන්න ඕනේ. එහෙනම් කාටවත් කිව්වේ නැහැ. ගෙදර හිටපු අයට වැඳලා ආවා. එනකොට අපේ නැන්දා ඇඬුවා. මොකද නැන්දා තමයි මට ඒ හැමදේම කරලා දුන්නේ පාසල් යද්දි. ඒ අන්නකොට ඉතින් මට කඳුලක් වැටුණා. බෑ මම දුවලා එළියට ගියා. මොකද මම අඬන්න ගත්තොත් මට යන්න වෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ අපි අම්බලන්තොට නැන්දට දුරකථනයෙන් කතා කළා. අම්බලන්තොට දිම ගමන යන ගම අම්බලන්තොට දිම තමයි කතා කළේ. එයාත් අඬන්න ගත්ත. මම ඉතින් ෆෝන් එක දීලා මගේ ගමන මං ගියා.
ඉතින් එහෙම වීරිය නොකළනම් තාම මෙච්චර ප්‍රශ්න වෙලා තියෙද්දි අපිට මෙතන ඉන්න විදියක් නෑ. සමහරට මේ මැරිච්ච තැන්වල ගසුත් වෙන වෙලා. එහෙම වැටෙන්නේ නෑ. වැටෙන්න හේතුවක් නෑ. සසරේ පින් කරගෙන ආව නම් ඒ පින අපිව ආරක්ෂා කර දෙනවා. ඉතින් අමාරුම අවදිය පසු කළා. අවුරුදු 18 19 20 25 කියන්නේ කෙලස් නිතර පහළ වෙච්ච සමය. ඉතින් ඒ කාලය මෙහි ගත වුණ අවුරුදු 20 ඉඳගෙනම දැන් 20 නම් මං ජීවත් වෙන තැන තමයි මෙතන. අවුරුදු දෙකමාරක් අපි ගල් දුවේ හිටියේ. එහි අතිපූජනීය අරිදම්ම නායක ස්වාමීන් වහන්සේගේ සුරතින් තමයි අපිට විශේෂයෙන් මට කරපටිය බැඳි උන්වහන්සේමයි. සාදු කියලා බණ මුදන්. මොකද එවැනි කල්යාණ මිත්‍රයෙක්ගේ අතහරිය අපේ ඇඟේ ගෑවුණානේ එක සැපක්. ඒ තරම් මෛත්‍රී සාගතයි. ඒ තරම් කරුණාවන්තයි. ඉතින් උන්වහන්සේගෙන් කමටහන් ලබාගෙන තිබුණා. ධර්ම අවවාද ලැබලා දෙනවා අපි පෞද්ගලිකව. ඉතින් ඒකම ලොකු හයියක් වුණා. ස්වාමීන් වහන්සේලා යම්සේද කටයුතු කරන්නේ අපිත් එසේම කටයුතු කරන මේ ධර්ම විනය කවදාවත් විකුණ ගන්නෙ නෑ කියන එක තමයි අපේ විශේෂම අදිෂ්ඨානය. මේක රකින්නවා මිස මේක විකුණන්නේ නෑ. මේක විකුණන්න නෙවෙයි අපි මේ කටයුතු කරන්නේ. මේක පවත්ව ගන්න අවශ්‍ය. ඒක නිසා හරියට වැඩ කරනකොට අමාරුයි ටිකක්. හැමෝටම අමාරුයි. අපි ඇත්ත කියනකොට හාමුදුරුවරුන්ටත් ටිකක් අමාරු ඇති. සමහර බොරුවට කැමති දායකයොන්ටත් අමාරු ඇති. ඒ නිසා කාලය ගත වෙනවා. ජීවිලා යනවානේ. දැන් දවසින් දවස අපි වයසට දැන් මම වයසට ගියා නම් අවුරුදු 16ක් 30 ධර්ම ඇසුරු කරන්මයි මේ කාලෙ ගෙවුනේ. ඉතින් සද්දකින් ගොඩක් ලැබුණා ජීවිතේ. ඉතින් ඒව ලබලා තමයි මේ ඔබට මේ hina වෙන්න හරි වණ කියන්නේ. නැත්නම් මට hina නොවි වණ කියන්නත් පුළුවන්. ඇස් පියාගෙන පය දෙක තුනක් වුණත් වණ කියන්න පුළුවන්. හැබැයි එහෙම නොකර ඇයි මෙහෙම කළේ? මේ ජනතාව කරේ නැත්නම් දායකයෝ කරේ අනුකම්පාවෙන්. චුට්ටක් හරි hinaවක් ඇති වුණොත් නිදිමත හරි නැති වෙනවා. නේද? එහෙම තියෙන. ඒ නිසා ඇස් පියාගෙන ගියු බණත් ඇති. ඇස් අරගෙන ගියු බණත් ඇති. ඒ සියල්ල මහන්න කවදා හරි ඔබට සසරින් එතර වෙන්න අපේ මේ විරිය පාරමිතාව හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මම සතුට වෙන එදා ඒ ආපු ගමන, ඒ සුමනා සාමිනාසී අපි එක්කගෙන ගිය ගමන අද ඊටාම සාර්ථකයි. බොහෝ දිනෙත් අපිට පිහිට වෙන ලැබුණා. අද මේ ඔබ මේ බණ පදේ පවහන්නේ දා මම ඒ ගමන ගියපු නිසාය කියලා සතුට වෙන්න. එහෙනම් ඒ සියලු පින් විශේෂයෙන් දුක් විඳලා අපිව හැදු වැඩු මව්පියන්ට ඥාතීන්ට හැමටත් වේවා. ඒ හැම සුවපත් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම නොදැක තිබුණත් ඒ කියන්නේ අපේ පණ්ඩිත ස්වාමීන් වහන්සේ මම දැකලා නැහැ. අපි වැඩෙන්ට යනකොට ස්වාමීන් වහන්සේ අපවත්ලා මාස 5ක් වෙනවා. නමුත් ස්වාමීන් වහන්සේ ගුණ අපි හැමදාම දැකලා ශක්තියක් කරගත චරිත කතාව අහලා කියවල ඒ ස්වාමීන් වහන්සේ තමයි අපි ඇත්තටම ගුරුවරයා විදියට හිතින් හිතාගත්තේ. ඒ තරම් වටින චරිතයක්. ඉතින් කවදා හරි ඔබට අපි කියා දෙන්න ස්වාමීන් වහන්සේගේ චරිත කතාව. ඉතින් එවැනි උතුමන් දුර්ලභයි. එවැනි උතුමන්ගේ ගුණ වැයෙන්නේ නැහැ. මොකද අත්තුංකංශණයන්ට උන්වහන්සේලා කැමති නැති නිසා. නමුත් එවැනි ශ්‍රේෂ්ඨ උතුමන් වහන්සේලා අපේ ජාති ජාතිත් වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අද උදෑසන පටන් මේ දක්වා ඊටාම එක දිගට වේගයෙන් අපි මේ කටයුතු කරගෙන ආවා නේද? 12 මාර ඉඳලා මම හිතන්නේ හුස්මක් ගන්නවත් ආයෙත් වෙලාව ලැබුණේ අන්තිම මන්දයක් උපාසකම්මල එළිය කියලා ඉටගෙනත් ඉන්නවා. අය එක එක පැති රිදෙනවා එනේ බණ අහනකොට. හිතන රිදෙන්නේ නැහැ. කය රිදෙනවා. ඉතින් කමක් නැහැ සතුටු වෙන අපිට එහෙම කරුණාවෙන් එක දිගට ධර්මය කියා දෙන්න ස්වාමීන් වහන්සේ හිටපු එකත් කොයිතරම් වාසනාවද මම හිතන පොය අවුරුදු ගණනාවකට පස්සේ තමයි හවස්වරුවෙත් මට මේ ඉන්න ලැබුණේ. ඉතින් ඒකත් ලොකු වාසනාවක්. බතිස්ස මාරාමයේ මේ සැරේ මට කරදර කරේ නැති නිසා. ඒ නිසා ඒ කාලෙත් ප්‍රයෝජන අරගෙන මම හිතුවා ඔබට ධර්මයක් කියා දෙන්න ඕන කියලා. ඒ නිසා තමයි 12 මාර ඉඳන් 3යි කාල වෙනකම් අපි අවස්වරු වැඩසටහන කළා, උදේවරු කළා. ඉතින් වෙලාව යනවා. මොකද කරුණක් කියා දෙනකොට විස්තර කළා කියන්න ඕන, ආයෙ අහන්න තියන්න බෑනේ. කියපු දේ හරියට කියලා දෙන්න ඕන නිසා. එහෙනම් ඒ උදෑසන පැමිණිච්ච මොහොතේ අපි කරුණාසිතින් අපට ප්‍රාර්ථනා බෝධිය පිණිස ප්‍රඥා පාරමිතාවක් වේවා කියන ශීර්ෂයෙන් තමයි අප විසින් මේ ධර්ම දේශනාදිය පැවැත්වේ. යම් අවවාදයක් කළා නම් කළේ තමාට දිහිනා යන්න ඕන නිසා මොනවා හරි කියනකොට හිතරිතුනක් දන්නේ සමහර විට එක එක්කෙනාගේ ඉතිරිදිලා නම් ඒවා එතනින් අමතක කරලා යන්න. මොකද ඒක ඒ වෙලාවේ සජීවී බව රැක ගන්න විතරයි. නැතු ඒක ධර්මයට අවශ්‍යතාවයක් නිසා කිව්වා නෙමෙයි. එතකොට සජීවී දේශනාවලදී ඒ වගේ දේවල් කියන්න වෙලා තියෙනවා. ඉස්සර නම් කියන්න ඕනේ, දැන් අපිට කියන්න වෙලා තියෙන මොකද මේ අපේ උපාසක උපාසිකාවන්ට ඈනුම් යනවා නිදිමත වෙන නිසා. ඒකත් ඔය ඇතු නිසා මට කරන්න වෙලා තිබුණේ. එහෙනම් හවස් වරුවේ වැඩසටහනත් හොඳින් පැවැතුණා. අපේ අලුතෙන් පැවිදි ස්වාමීන් වහන්සේ
ගාල්ලේ සුවිනිත් ස්වාමීන් වහන්සේ තුන්වහන්සේත් කම්බා භාවනා කමඨහනක් ලබා දුන්නා. ඊළඟට බදගිරිය සීලවන් ස්වාමීන් වහන්සේ සම් ලබා දුන්නා. අන්තිම පැයේදී සම්බුද්ධාලෝක ස්වාමීන් වහන්සේ තුන්වහන්සේ අවුරුදු 10ක් තිස්සේ මේ ස්ථානයේ වැඩ සිටින්නේ. ඉතින් හොඳ ස්ටිකරු ශිෂ්‍යෙක් වශයෙන් ඉතින් ස්වාමීන් වහන්සේ අපි නැති හැම වෙලාවකම ඔබට අනුග්‍රහ කළ බව මේ හැමෝම පින් දෙමින් සීපත් කළා. ඒක ඉතින් ලොකු දෙයක්. ඒ නිසා ඒ ස්වාමීන් වහන්සේට අපි ආශිර්වාද කරනවා වැඩි වැඩියෙන්. මේ සියලුම ස්වාමීන් වහන්සේලට මේ ධර්ම කටයුතු අවංක සිල්වත් ගුණවත් කරගන්න ලැබේවා කියලා අපි ආශිර්වාද කරන්න අවශ්‍යයි. ඉතින් ඒස් කරගත් සියලුම කුසල් ඔබ සාදු සාදු කියලා අනුමෝදන් වෙන්න දැනුත් අනුමෝදන් වෙලා ඇති. මොකද වනහන් සතුටු වුණා නේද? සතුටු වුණානේ. ඉතින් ඒක පවත්වන වෙලාවේ සතුටු වුණානේ. දැන් ආයමත් හිටන්න ආයෙ සතුටු වෙන. ඉතින් මම සතුටු වෙනවා, මම අනුමෝදන් වෙනවා මේ සිය දෙනෙක් විතර අද පැමිණලා හිටියා. ඒකත් ලොකු සතුටක්. ඒ සිය දෙනා වෙන වෙනම කරගත්ත ධර්ම ශ්‍රවණ භාවනා පින් මම අපිත් සාදු සාදු කියනවා බෙමු හැම දෙනා. ඔවුනොවුන්ගේ පින් ඔබත් අනුමෝදන් වෙන සාදු සාදු කියලා. එහෙනම් කී යුත්තේ ප්‍රමණයි. නැවත දවසක හමු වෙන අතුරු ඔබට තෙරුවන් සරණයි. සියලු සැනසිල්ල වේවා, යහපත වේවා. මේ ජීවිතේදී ආය හමු වෙන්න බැරි වුණොත් සසර දිවත් හමු වෙන ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු. මොකද එහෙම දේවලුත් වෙන්න පුළුවන් නේ, කියන්න බෑ. හොඳ. එහෙනම් හැමෝටම සසර ගමන සුවපත් කරන අමා මහ නිවනින් සැනසෙන්න මේ කුසල් පාරමිතා හේතු වේවා.